ආයිබෝවන්. අද මම ඇදුවේ උඳු වලලු. අපි බලමු මේ පැණි බේරෙන උඳු වලලු එක හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මම මේ හදාගන්න ගත්ත උඳු පිටි ග්‍රෑම් 200. එතකොට මේ තියෙන්නේ පාන් පිටි මේස හැඳි 5ක්. මේ තියෙන්නේ හාල් පිටි මේස හැඳි 5ක්. හාල් පිටි වෙනුවට නම් මං අරන් තියෙන්නේ කඩේ තියෙන ඉන්දියාප්ප පිටි පැකට් එකකින් මේස හැඳි 5ක්. ඔයාලට වැඩියෙන් හදා ගන්න ඕන නම් මේ ප්‍රමාණය වැඩි කරලා අරගන්න. දැන් මම මේ උඳු පිටි එකට හාල් පිටි, පාන් පිටි එකතු කරලා මේ විදිහට පොඩ්ඩක් කලවම් කර ගන්නවා. ඊළඟට මම මේකට එකතු කරන්නේ ලුණු ටිකක්. ඊළඟට සීනි තේ හැඳි 2ක්. ආයෙත් මේ ටික පොඩ්ඩක් මේ විදිහට මිශ්‍ර කර ගන්නවා. ඊළඟට මම මේකට වතුර ටිකෙන් ටික එකතු කරලා මේකේ කෑලි නැති වෙනකම් අනා ගන්නවා. ඔයාලා කැමති නම් මේක පොල් කිරි වලින් උනත් හදා ගන්න පුළුවන්. මම නම් වතුර වලින් තමයි මේක හදාගන්නේ. මේක ඝනත් නැති, ගොඩාක් දියත් නැති මෙන්න මේ පදමට අනා ගන්න ඕනි. ඊළඟට මේක පැය භාගයක් බහලා තියා ගන්නවා. දැන් උඳු වලලු හදලා දාගන්න පැණි එක තමයි මම මේ හදන්නේ. සීනි ග්‍රෑම් 50කට වතුර කෝප්ප භාගයක් එකතු කරලා ලිපේ තියාගෙන ඒක දිය කර ගන්නවා. එක ටිකක් දිය වෙනකොට මම මේ එකතු කරන්නේ පොල් පැණි කෝප්ප භාගයක්. ආයෙත් මේ ටිකක් රත් වෙනකන් දිය කර ගන්නවා. මෙන්න මේ පදම ආවම හරි. දැන් මේක ලිපෙන් අයින් කර ගන්නවා. මේ වෙලාවේදී මම තෙල් එකක් රත් වෙන්න තියලා තියෙන්නේ. ඔන්න දැන් මගේ උඳු පිටි මිශ්‍රණයත් හරි. මේ බලන්න දැන් පොඩ්ඩක් මේක ඝන වැඩි වෙලා නිසා මේ වෙලාවේදී මම මේකට පොල් කිරි මේස හැන්දක් එකතු කර ගන්නවා. ගොඩක් නෙමෙයි මේස හැන්දක් වගේ ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. දැන් මේක ආයෙත් කලවම් කර ගන්නවා. ඊළඟට පයිපින් බෑග් එකකට මේ ටික එකතු කර ගන්නවා. මේ වගේ පයිපින් බෑග් එකක් නැත්නම් ඉටි කොලයකට දාලා ඒකේ අග පොඩ්ඩක් කපලා වුණත් මේක හදා ගන්න පුළුවන්. දැන් මේ විදිහට උඳු වලලු මේ තාච්චියට වක් කර ගන්නවා. ටිකක් පැතලි භාජනයක් තමයි ගන්න ඕනි. එතකොට අපිට එකපාර උඳු වලලු 5ක් විතර හදා ගන්න පුළුවන්. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩුවෙන් තියදී තමයි මේ උඳු වලලු වක් කරගන්නේ. ඊට පස්සේ ලිපේ ගින්දර පොඩ්ඩක් වැඩි කරලා මේක දෙපැත්ත හරවලා රන්වන් පාට වෙනකම් බැද ගන්නවා. ඔන්න දැන් මේ හරි. දැන් මම මේවා එකින් එක අරගෙන අර හදාගත්ත පැණි මිශ්‍රණයට දා ගන්නවා. පැණි මිශ්‍රණය නම් නිතරම වගේ රස්නෙට තියෙන්න ඕනි. ගොඩාක් රස්නෙට නෙමෙයි ටිකක් රස්නෙට. එතකොට තමයි මේ උඳු වලලු වලට පැණි ටික උරාගන්නේ. මේ විදිහට එකතු කරගෙන මේක දෙපැත්ත හරව ගන්නවා. ඔන්න දැන් මම උඳු වලලු ටික හදලා ඉවරයි. මේ බලන්න. ඔයාලත් මේ වගේ උඳු වලලු හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.